ඔන්න ඉතින් අද මං ඔයාලට අරගෙන ආවා බොහොම කලාතුරකින් දකින්න ලැබෙන සුපිරි ගැජට් එකක්. ඉතින් මේ තමයි ඒ කියුට්ම කියුට් Canvox Hyperboom Retro Radio එක. හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් වගේම ලස්සන වින්ටේජ් ලුක් එකක් තියෙන රේඩියෝ එකක් තමයි මේ පාර Canvox වෙතින් ඔයාලට හඳුන්වලා දීලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට මේ පේන විදිහට blue, white and brown කියලා කලර්ස් තුනකින්ම මේ රේඩියෝ එක තියෙනවා. ඔයාලට කැමති කලර් එකකින් මේක තෝරගන්නත් පුළුවන්. ඉතින් මේ රේඩියෝ එක සයිස් එකෙන් පොඩි වුණාට මේකේ හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. ඒ වගේම තමයි FM radio එකකට අමතරව USB පහසුකමක් තියෙනවා. ඒ වගේම මේ රේඩියෝ එකේ තියෙන AUX port එක නිසා ඔයාට හෙඩ්ෆෝන් මගින් මේකෙන් සින්දු අහන්නත් පුළුවන්. ඒ විතරක් නෙමෙයි, ඔයාගේ ඕනම මොබයිල් එකක් එක්ක Bluetooth connect කරලත් සින්දු අහන්න මේ Canvox Hyperboom Retro Radio එකෙන් පුළුවන්. මේ රේඩියෝ එකේ තියෙන ග්‍රිප් එක නිසා ඔයාලට පහසුවෙන් මේ රේඩියෝ එක ඕනම තැනක අරගෙන යන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේකේ තියෙන ලස්සන ලුක් එක නිසා ඔයාලට මේක ඕනමන්ට් එකක් විදියට පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා Canvox brand එක ඔයාලට අරගෙන එන්නේ දිවයිනේ කීර්තිමත් සමාගමක් වන නෙල්සන් සමාගම විසින්. ඉතින් නෙල්සන් සමාගමේ අසම සම ටොන් වගකීමත් මේ Canvox Hyperboom Retro Radio එකට ලැබිලා තියෙනවා. ඉතින් එහෙනම් ඔයත් අදම මේ Canvox Retro Radio එකක් ඔබේ කරගන්න.